අයිබන් මම දිනේශ් දැක්ක නේද නම්ච බසාර් වලින් ඈත තියෙන කන්ද හිම වලින් වැහිලා තියෙන්නේ. ඉතින් ඒකට ඉරේලිය වැටිගෙන එනවා. ඉතින් පහළ පන්සලකින් එනවා ගාත හඬක්. මට හොයාගන්න බෑ කොහෙද කියලා. ඉතින් කොහොමනොත් good morning. අපි ඉන්නේ 3 වෙනි දවසේ උදේ. පුදුම තරම් ලස්සනයි. ඇත්තම කියනවා පුදුම තරම් නිස්කලංකයි මේ බලන්න වටපිටාව. රින 6යි මේ වෙද්ද උෂ්ණත්වය. අපි ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 3440ක් ඉහළින්. ඉතින් ඉර පායගෙන එනවත් එක්ක අර ඈත තියෙන කඳු හිම වලින් වැහිලා තියෙන කඳු රන්වන් පාට වෙනවා. පේනවද? පුදුම තරම් ලස්සනක්. ඇත්තටම කියනවා නම් වීඩියෝ එකට කොහොම වෙයිද දන්නේ නැහැ. පියවිය හැට පුදුම ලස්සනයි. ඉතින් මම කියන්න ඕනේ ඊයේ රාත්‍රියේ ගොඩක් සීතල වැඩි වුණා. ඒත් එක්ක මේ බලන්න හිම වැටිලා වගේ. ඒ කියන්නේ වැටිච්ච පින්න තනිකරම හිම වෙලා තියෙන්නේ. මේ අර වතුර වැටිච්ච ඉර හේමම අයිස් කැට වගේ වෙලා. ඉතින් තාම කිසිම ක්‍රියාකාරකමක්වත් නැහැ මිනිස්සුන්ගේ. ශර්පාවරුන්ගේ අගනුවර තමයි මේ ඉන්නේ. පේනවද නේද? කඳු දෝණියක හදපු ලස්සන ගම්මානයක්. නම්චේ කියන්නේ මේ ගමේ නම නම්චේ. බසාර් කියන්නේ ගම කියන එක. නම්චේ ගම, නම්චේ බසාර්. ශර්පාවරුන්ගේ අගනුවර. ඉතින් මේකේ ඉන්න ගොඩක් ශර්පාවරු. ඊට අමතරව ඉන්නවා ලාමාවරු. දැන් අපේ හොටෙල් එකේ ගත්තොත් හොටෙල් එකේ ඉන්න සමහර අය ලාමාවරු, සමහර අය ශර්පාස්ලා. ඉතින් බොහොම ජාතීන් ගොඩක එකමුතුවක් සහ ජාතීන් ගොඩ එකතුවක් තමයි තියෙන්නේ. මේ බලන්න මේ කඳු දෝණි දිගේ මේ ගලාගෙන ඇවිල්ලා තියෙනවා හිම. ඉතින් පුදුම ලස්සනයි. මට නම් මේක කොච්චරලා බලන් හිටියත් ඇති වෙන්නේ නැහැ. අර බලන්න අතන ඉහළනොත් කඳු තුඩක් පේනවා. ඉතින් ඔහොම තමයි මගේ කාමරයට පේන ටික. ඉතින් හරි ලස්සනයි. අපි යන්න ඕන අද අර ඈත පේන කඳු වලින් එහා තියෙන යටි ස්කල් එකක්. යටි කියන්නේ පුරාවෘත්තයක්. ඉතින් ඒ යටි ස්කල් එක බලන්න. එතන තියෙන හරි ලස්සන පන්සලක්. බොහෝ ගොඩක් සංචාරක යන්නේ අඩුවෙන්. නමුත් මට උවමනාවක් තියෙනවා නම් එක දවසක් ඉඳලා ඒක බලන්න යන්න. ඉතින් අපි යමු. පොඩක් ඉර පායගෙන එනකන් ඉඳලා. බලාගෙන ඉන්න. ඉර පායගෙන එනකන් මම ලෑස්ති වෙලා එන්න යන්න ඉර. මෙතෙන්නේ කොන්දේ කඳු වැටිය. ඉතින් ඒත් එක්කම මෙහෙට ආම මේ බලන්න බොහොම කලාතුරකින් දකින්න ලැබෙන දර්ශනයක්. මෙතන ආවට පේන ඇති පීක් එකක්. කොම්බෙවිලා. ඒ තියෙන්නේ කොම්බෙවිලා පීක් එක. ඉතින් ඒක හෝලි මවුන්ටන් එකක් විදියට තමයි සලකන්නේ. ඉතින් ඇත්තම කියනවා නම් මේව දර්ශනය වෙන්නේ බොහොම කලාතුරකින් කියනවා. මොකද නිතර වලාකුළු වලින් සහ මීදුමෙන් වැහිලා තියෙන්නේ. ඉතින් කොම්බෙවිලා මවුන්ටන් එක හෝලි මවුන්ටන් එකක් විදියට මේ ශර්පාස් වරුන් සලකනවා. ඒ වගේම හින්දු ජාතිකයනුත් ඒක ලක්ෂ්මී මාතාවගේ වැඩ සිටින කඳු වැටියක් විදියට බොහොම දේවත්වයෙන් සලකනවා. ඒ වගේම මේ කන්ද තරණය කරන්නේ නැහැ කවුරුත්. ඒක හෝලි මවුන්ටන් එකක් හින්දා. ඉතින් එහෙම තමයි කොම්බෙවිලා. එතක මේ තියෙන කොන්දේ කඳු වැටිය මට විස්තර කිව්වේ අපේ ටැන්ජි. Thank you so much ටැන්ජි. Good morning. ඉතින් දෙන්න එළියට සීතලේම ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ බලන්න හැම වහලක්ම සුදු පාට සිමෙන්ති වගේ තියෙන්නේ. පින්න වැටලා පින්න ඔක්කොම හිම බවට පත් වෙලා සීතලට ගල් වෙලා. ලොකු බීස් good morning. වෙන ලොකු බීස් ලෑස්තිලා ඉන්නේ යන්න. ඉතින් අද තියෙනවා අපිට යන්න ලොකු සංචාරයක්. අපි යනවා යටිගේ ස්කල් එක බලන්න. ඒ වගේම මෙතන තියෙන ලස්සන පන්සලක්. හැබැයි යන්න තියෙන්නේ එවරස්ට් view hotel එක හරහා. view hotel එකෙන් ආයෙ වැලියකට අපිට බහින්න තියෙන. I think ටිකක් දුෂ්කර ගමනක්. අද හරිනම් අපි ආපු දුරත් එක්ක ඊයේ මම බැලුවා මගේ වොච් එකේ තියෙන කිලෝමීටර් 19.5 කීයේ දවසට ඇවිදලා අපි නම්චේ බසාර් shopping කරපු ටිකත් එක්ක. ඉතින් අද හරිනම් රෙස්ට් කරන්න ඕනේ. නමුත් කුතුහලේ වැඩි.
බලන්න දේවල් වැඩි කඳු කරේ කියන්නේ හරියට ඩ්‍රීම් වර්ල්ඩ් එකක් වගේ අපි යනවා බලන්න. එතකොට මේ තියෙන පහලින් ඔයාලට පේනවා ඉතින් මෙතනින් මේ ෆ්ලැග්ස් දාලා තියෙනවා පාට පාට. මෙතෙන් නම්ච බසාර් මේ කඩවීදි අතර තමයි ඊයේ හවස අපි ඇවිදගෙන ගියේ shopping කරන්න. ඉතින් ওই ටික තමයි තොරතුරු. අද ක්ලයිමේට් එක හොඳයි හෙලිකොප්ටර්ස් යනවා. මෙන්න කොන්දේ කඳු වැටිය. අපි යමු රෙස්ටොරන්ට් එකට උදේ කෑම ගන්න. උදේ කෑම අරගෙන අපි ඉක්මනටම පිටත් වෙමු. අපි ඊළඟ ගමනාන්තයට. ඉතින් මම ඉන්නේ රෙස්ටොරන්ට් එකේ. මෙන්න මගේ කෑම එක. අපිට කෑමට තියෙන නාන් කියලා කියන රොටි, ඒත් එක්කම eggs, ඒත් එක්කම තියෙන අපිට honey. මේගොල්ලෝ ඔරිජිනල් මීපැණි පාවිච්චි කරන්නේ නැහැ. මේ මොන පැණිද කියලා කොහොම මීපැණි කියලා මට ආන්සර් එක හම්බුන්නේ නැහැ. ඒකට හේතුව මේ සීතලත් එක්ක ගොඩක් බැක්ටීරියා ඉන්න හින්දා මේ අර මල් වලින් ගන්න රොඩි ඩොන්ඩොන් මල් වලින් ගන්න මේක පැණි මීමැස්ස එකතු කරන පැණි ඒගොල්ලෝ භාවිතා කරන්නේ. මම හිතන්නේ ඒක පොඩ්ඩක් මොනවා හරි එකතු හින කරලා හරි මොනවා හරි ක්‍රමවේදයකට කොහොම හරි ඉතින් පැණි දිනනවා කන්න බටර් ජෑම්. හායි ලොකු පීරිස්. ඉතින් වෙලා හරි කෑම ගන්න. හායි ටැන්ජි. හායි ලාවා. good morning. good morning. Subha Parbat. This is our breakfast. ඉතින් නේපාල් භාෂාවෙන් කියන්නේ සුබා පර්වාත් කියලා. සුබා පර්වාත් ඔයගොල්ලන්ට දෙවෙනි වතාවටත් අපි ඉක්මනට කාලා පිටත් වෙන්න ඕනේ. කඳු කරේ බලාගෙන ඉන්නවා අපි එනකන්. කාලා යා. සුබා පර්වාත්. Enjoy your breakfast. Thank you. We're climbing that one. I'm climbing that one. Okay. We're climbing from other side. From Pagding. From Pagding. කාලෙකින් හින්දා ඒ කියන්නේ දවස් 3කින් විතර තමයි මේ බෑඩ් වෙදර් එක අඩු උනේ. ඉතින් රෙස්කියු මිෂන්ස් ගොඩක් යනවා. හරියට දැන් ගියා හිම කඳු මැද්දෙන් එකක්. තව එකක් යනවා. ඉතින් අපි මේ නම්චේ ඉඳලා මේ යන්නේ එවරස්ට් view hotel එක දිහාවට. මුහුදු මට්ටමේ ඉඳලා ඉන්නේ මීටර් 3440ක් ඉහළින්. දැන් අපි ඊටත් ඉහළට යනවා. ඉතින් මම මේ නතර වුණේ මේ බලන්න. මේ අරගෙන යන්නේ ලොකු ගෑස් සිලින්ඩර්ස් දෙකක්. මේ අපේ එකටත් වැඩිය ලොකුයි. ඉතින් මේක තමයි ෂර්පාස්ලාගේ ස්ප්‍රීට් එක. පේනවා නේද? ඒකයි ෂර්පාස්ලා කියන්නේ. පේනවා නේද? බොහොම ශක්තිවන්ත මිනිස්සු. ඉතින් මේ කඳු අතරින් පේනවා අර සොඳුරු කඳු වැටිය. කොන්දේ කඳු වැටිය. මෙදිනේ නම්චේ ගම නම්චේ බසාර් ගම. අන්න තවත් කඳු වැටි කිහිපයක් හඳුන්වලා දෙන්නම් අපි ගිහිල්ලා. මේ තියෙන්නේ ටම්සෙර්කු කඳු වැටිය මට ටැන්ජි තමයි කිව්වේ. එතකොට මේ තියෙන්නේ කුසුම් කම්කරු කඳු වැටිය. ඉතින් මම ඇහුවා මේ කන්ද මොකක්ද කියලා. ටැන්ජි කියනවා මේක කන්දක් නෙවෙයි මේක හිල් එකක්ලු. Monsoon is this is green. ආ That mountain is not green. මේ කඳු මේ කොළ පාට වෙනවලු සාමාන්‍යයෙන්. නමුත් මේවා හැමදාම මේ වගේ හිම වලින් වැහිලා තියෙන්නේ. ඉතින් මේ තියෙනවා මේම කැරකිලාම this one කොන්දේ. මේ තියෙන කොන්දේ කඳු වැටිය. ඉතින් මේ තියෙන කොන්දේ 1 peak එක, මේ තියෙන කොන්දේ 2 peak එක. ඉතින් අපි යන්නේ දැන් මේම කැරකිලා මේ වෙනස්ම පරිසර රටාවකින් හැදිලා තියෙන්නේ. ඉතින් අපි යනවා මේ මාර්ගය දිගේ එවරස්ට් view hotel එක දිහාවට. ඉතින් වෙනස් ගමනක් වෙයි.
හරි ලස්සන දවසක් හරි පැහැදිලි දවසක් වාසනාවන්තයි යන්නයි තියෙන්නේ. Okay, let's go Tanji, let's go. Yeah. And this all the trees replantation. දැන් මේ ගස් තියෙනවනේ මේ ෆයිනස් ෆාර්ම්ස් ගස් මේවා මේ අලුතෙන් තමයි වගා කරලා තියෙන්නේ. ඉතින් මම පෙන්නන්න ඒගොල්ලෝ වගා කරන තැනක වීඩියෝ එකකුත් මේකටම. ඉතින් ලංකාවේ ගන්න ඒවා කපලා අයින් කරන එක මේගොල්ලෝ නැවත වවනවා. මම හිතන්නේ සෝදායාම අඩු කරන්න. වෙනස් සිස්ටම්. යන් ඉදිරියට. මේ බාන්න මේ හිම කඳු අතරින් යන ගමන හරි ලස්සනයි. අවුවත් එක්ක සීතල අඩු වෙනවා. ඉතින් ඔයාලට පේනවද අර වැලි එක? එදින ලුක්ලා වැලි එක. අදත් වලාකුළු වලින් පිරීලා. සමහරවිට අදත් ගුවන් ගමන් කෙරෙන්නේ අඩුවෙන්. බෑඩ් ද කියලා තමයි කියන්නේ. එයාපෝට් එකට ගියාම. හැබැයි මේ හෙලිකොප්ටර්ස් වැඩ කරන විදියට හිතන සමහරවිට මේ ක්ලයිමේට් එක හොඳ ඇති කියලා. කොහොම නමුත් ටැන්ජි කිව්වෙත් රෙස්කියු මිෂන්ස් ගොඩාක් යනවා කියලා. ඉතින් චොපර්ස් ගොඩක් යන්නේ ඒකයි. මොකද මේ ක්ලයිමේට් එකත් එක්ක ඊයේත් ගොඩක් සීතලයි නම්ච බසාර්. ඉතින් නම්ච බසාර් මෙච්චර සීතලයි කියන්නේ මෙතනින් උඩ කොච්චර සීතලක්ද කියලා හිතලා බලන්න. අපි යන ඉස්සරහට. මේ අපි තාම යන ගමන් එවරස්ට් වීව් හොටෙල් එකට. මෙතනින් ඔයාලට පේනවද? මෙතනේ සාගර මාතා නැෂනල් පාක් එකට අපි එන්ටර් වෙච්ච තැන. ඉතින් ඕම ඇවිල්ලා තන පාලෙන් ගිහලා මේ කන්දේ නැගලා උඩට ආවේ. මෙතනේ නම්ච බසාර්. ඉතින් අපි යන්නේ මේ දිහාවේ. මේ ලොකු පිරිස යන්නේ එවරස්ට් වීව් හොටෙල් එක දිහාට. ඉතින් තාම නගිනා. වෙනව නේද අරින් කඳු මුදුන් පේනවා ඇති. මං කිව්වේ හෝලි මවුන්ටන් එක තමයි මෙතනින් පේන්නේ. Wow. ඉතින් සැලකිය යුතු දුරක් පහු කරගෙන ආවා. අපි හිටියේ මීටර් 3440. දැන් මම ඉන්නේ මීටර් 3880. ඉතින් අද තමයි මගේ ජීවිතේ පළමු වාසනාවන්තම දවස. ඔන්න හැරලා බලන්න. පේනවද මේ කඳු ටික? පේනවද? කොහොමද ලස්සන? පුදුම තරම් ලස්සනයි. මම නම් කරන්නක් මෙන්න තියෙනවා. මම මුලින්ම දැක්කේ මේ කඳුත් උඩ මේ තියෙන අමා ඩබ්ලම් කඳු මුදුන. ඉතින් මෙතන තියෙනවා ලෝචේ, මේ තියෙන තවුචේ කන්ද, මේ මැදින් පේන්නේ අපේ සොඳුරු ගමනාන්තය එවරස්ට් කඳු මුදුන. දවසක් තියෙයි මුදුනට යන්න. අපි ගැන කතා නොකරමු. කොහොම නමුත් මගේ ජීවිතේ ලස්සනම දවසක් අද. කඳු නැගීමේ ඉතිහාසයේ මගේ ජීවිතේ ලස්සනම දවසක් කියලා ඉව ගන්න බැරි තරම් සතුටුයි. පුදුම තරම් ලස්සනයි. රෙස්කියු හෙලිකොප්ටර්ස් එනවා ගොඩක්. ඉතින් සීතල බොහොම වැඩි. මම පෙන්නන හිම වැටලා තිබුණා එනකන්. ඉස්සරහදී පෙන්නන මොකද වේගෙන් එන්න උනා මේක වලාකුළු වැහෙන්න කලින්. පුදුම ලස්සනයි. ඕම බිම් බලන්නකෝ. පේනවද? සීතල ගැන කවර කතාවද? පේනවද? ඒත් එක්කම මේ වань ටැන්ජි මේ
බල්ලෙක්ගේ පාසලක හෙඩ ලොකු ඒ වෙලාවට. ඉතින් මෙන්න අපි දකිනා මුලින්ම හිම D A P වෙද්ද හිම ගුරු පඬුරු දෙන්න නා ලොකු පීරිස් ආයි ලොකු පීරිස් ආයි එමෑකෝ hey lama hi lama hi lama hi oh lama oh good බුද්ධම තරම් ලස්සනයි ඉතින් මේ ඇත්තම කියනවා නම් අපේ හෙට නවාතැන්පල අපි යන්න ඕනේ මේ අද කන්දක් නැග්ගට අපි ආයෙ බැහැලා අන්නර වැලියක දිගේ අර පේනද අතනින් පාරක් ඔක දිගේ යන්න ඕනේ ඊළඟ ගමනාන්තයට. ඉතින් අපි යනවා මේ කඳු පන්ති අතරින් ඇවිදගෙන. ඉතින් අද මේ විවේක දවසේ ආවේ ඇවිදලා මේ සුන්දරත්වයේ විඳින්න. යක්ෂ කෙනෙක්ද දන්නේ පල්ලෙහා ඉන්න. ඉතින් හිමීට යමු අපේ සුන්දර ගමනාන්තය දිහාට. මම කිව්වා හරි මේ ඉන්නේ යක්ෂලා. මෙන්න ඉන්න යක්ෂලා මීටර් 3000න් ඉහළ තමා මෙයාලා ජීවත් වෙන්නේ 3000න් පහළට යන්නේ නැහැ මෙයාලා මැරෙනවා. ඉතින් ඉන්නවා ගොඩක් යක්ෂලා සුදු පාට කළු පාට ඉන්න මම ලං කරලා පෙන්නන්න අර කන්ද වගේම. මේ කඳු ගැන කතා කර කර එනකොට මට ටැන්ජි පෙන්නුවේ මෙතන මේ මෙතනට කියන්නේ කන්ටේකා කියලා මෙතන හරියට අශ්වයෙක්ගේ සැන්දලයක් වගේ සෑන්දල තියෙන අශ්වයන්ගේ පිටේ යද්දි දාන අන්න ඒ වගේ ඉන්නවා ලං කරලා පෙන්නන්න. ඉතින් පුදුම ලස්සනයි මට ඇත්තටම අර අමා ඩබ්ලම් දැක්කම පුදුම ආසාවක් ඇති වුණා. ඉතින් ලස්සන කඳු යමු මේ වේගෙන් තමයි අපිට යන්න තියෙන. අපි යනවා එවස්ටිව් හොටෙල් එක දිහාට යමු. අද පේනවා නේද? යා මීදුම පිරලා තියෙන්නේ කඳු මුතුනේ. ලෝකේ උස්සම කන්ද මගේ අස්මානේ තියෙන්නේ. යමු. අපි ඉන්නේ මීටර් 3880ක් ඉහළින්. මේ තමයි හොටෙල් එවර්ස්ට් විව් හොටෙල් එක. මේ තමයි ලෝකේ උසින්ම පිහිටි හොටෙල් එක. ඉතින් ඒ විතරක් නෙවෙයි මේකේ විශේෂ කාරණා බොහොමයක් තියෙනවා. ඒ ටික කියන්නත් පුළුවන් බලන්නත් පුළුවන්. යන් ඇතුළට මීටර් 3880ක් උඩ තියෙන හොටෙල් එකට තමයි මේ යන්නේ. ඉතින් මෙතන අමා ඩබ්ලම් කඳු වැටිය ඒත් එක්කම වලට පේනවා ඇති මෙන්න මෙතනින් තියෙනවා එවරස්ට් කඳු මුදුන. ඉතින් අපි ඉන්නේ එවරස්ට් විව් හොටෙල් එකේ මීටර් 3880ක් ඉහළින්. ඉතින් ඇත්තම කියනවා නම් මේ වෙද්දි මේ වායුගෝලයේ තියෙන්නේ මුහුදු මට්ටමත් එක්ක උසත් ගත්තම 164ක් වගේ ඔක්සිජන්. ඒ හින්දා අපිට මේ උසට එද්දි ඒක ටිකක් දැනෙනවා. ගොඩක් දැනුනේ නැහැ. නමුත් ඒක දැනෙනවා. මොකද අපි ජීවත් වෙන්නේ මුහුදු මට්ටමේ හින්දා. ඉතින් මේ තමයි ඒ සුන්දර තැන, ඒ සුන්දර හොටෙල් එක. ඉතින් අපි මෙතන ඉඳලා මොනවා හරි බීලා ඒ අත්දැකීමත් ගමු. ඉතින් එන්න හැකි වුණා නම්චි බසාර් ඉඳලා මේ සොඳුරු නවාතැන්පලට. ඉතින් පේනවානේ අපිට විශේෂ තැනක් වෙන් වෙලා තියෙන්නේ. හායි ලොකු පිරිස්. හායි. ලොකු පිරිස් ගාගෙන මේ ලිප් බාම් හරියට ස්ට්‍රෝබරි වගේ. තුල පැල්ලා තියෙන හැමදාම. පැල්ලා දෙන්නේ සීතලට. ඒක ඇත්තටම නම් ලොකු සීතලක් තියෙන්නේ. දවසක එන්න මෙතන හරි ලස්සනයි. හැබැයි ටික දුරක් පයින් එන්න තියෙනවා. ඇවිල්ලා මේ සුන්දරත්වය විඳින්න. බොහෝ සංචාරක වෙනවා ලෝකේ වටෙන්. ඉතින් අපි ඉන්නේ මීටර් 3880ක් ඉහළින්. මේ හැම ගහකම පේනවා ඇති හිම වැටලා තියෙනවා. ඒත් එක්ක මර බාන්න අතර කණ්ඩියේ හිම පිරලා තියෙනවා. ඉතින් කොහොම තමයි. හරි සීතලයි. ඉතින් ටික වෙලා ගිමු අපේ තේ එකන. තේ එකවට පස්සේ හම්බෙන්න.
දැක්කනේද එවරස්ට් දිහායින් උල්ලංඝ යනවා වේගෙන් වලාකුළුත් එක්ක. අපි ගෙන්න ගත්තා ginger and lemon tea එකක්. And honey. හනේ මේ අර කිව්වා උදේ කෑමට පැණි තිබුණ දැනුත් පැණි තියෙනවා. මම හිතන්නේ මේ හන්ද යූස් කරොත් හොඳයි. Oh god. Wow. Hi, Louise. Louise ඉන්න එහා පැත්තේ මට කඳු ටික ගන්න ඕන වෙච්ච හින්දා මම පොඩ්ඩක් වෙනස් කරා. Wow. rescue missions ගොඩක් rescue තියෙනවා. මොකද හේතුව මං හිතන්නේ මේ දවස් 4ක 5ක බෑඩ් දෙකක් තිබුණේ. ඉතින් අපි වාසනාවක් තුනා හෙලිකොප්ටර් එකකින් මෙහෙට එන්න. එහෙම නැති වුණා නම් අපිටත් වෙනවා ලුක්ලා වලට එන්න නැතුව කත්මණ්ඩු වල නතර වෙන්න. අපි බලමු ටේස්ට් එක බලලා. තන්ජි cheers. Cheers ලාමා. Cheers. And cheers. Wow. ලෝකෙ උසම හොටෙල් එකේ ඉඳලා තමයි මේ තේ එකක් බොන්නේ. ලංකාවේ ප්‍රසිද්ධ දෙහි ඉන්දියාවේ නිබුඩා. නිබුඩා. I know. ලාමා අවුරුදු 15ක් ඉඳලා තියෙනවා ඉන්දියාවේ. ඉතින් හැබැයි හරියාර් ෆෝර්ට් ගිහිල්ලා නැහැ. කල්සුබේෂකල් ගිහිල්ලා නැහැ. ඉතින් කොහොම නමුත් බලාගෙන ඉන්න එවරස්ට් දිහා මේ තමයි එවරස්ට් view hotel එක මීටර 3880ක් උසින් තියෙන. අපි හිටියේ මීටර 3440ක් උසින්. අපි දැන් ඉන්නේ මීටර 3880ක් උඩින්. මේ වගේ ඉහළකදී ඔක්සිජන් ලෙවල් එක තියෙන්නේ වායුගෝලයේ 64ක් විතර. ඉතින් අපි 100ක ඔක්සිජන් තියෙන වායුගෝලයක ඉඳලා තමයි මේ හරියන්නේ. ওই ටික තමයි රෆ්ලි කියන්න තියෙන්නේ. කොහොම නමුත් cheers. අපි හිට යන්න අතන. ඉතින් එතනින් එහාට එනකොට තව පිරිසක් එතනට එනවා. සංචාරකයෝ බොහෝ සෙයින් එනවා. වෙන්න පුළුවන් මොකද මේක තමයි ලෝකේ තියෙන උස්සම ලෝකෙ උසින්ම පිහිටි සංචාරක හෝටලේ. ඉතින් අපි පිටත් වෙනවා මෙතනට සමුදීලා යන්න දෙන්න එළියට. ඉතින් අපි හෙට යන්නෙත් ඒ ඈතින් දැක්ක කඳු වලට මැදින්. මේ තමයි එවරස්ට් view hotel එකේ ඇතුළත. අපි ආවේ අන්න අර දිහාවේ. Hi. අන්න ටැන්ජි ඉන්න. ටැන්ජි ඉන්න කිව් එකේ ලොකු පීරිස්ට පොලිමේ යවන්න ටොයිලට් එකට. මේ තාම හිමරට මේ හරියට ටික වව්. දැක්කද? දැක්කද? හිම පේනවා. මෙන්න ඉතින් මේ කියන්න දෙයක් තියෙනවා. දැන් අපි හෙට යනවනේ වැලි එකකින්. ඒ යන්නේ ඔය ටෙන්බොචේ නම්බොචේ එහෙම හරහා තමයි යන්නේ. ඉතින් වැලි එකට හරි ලස්සන කතාවක් තියෙනවා. ඒක කියන්න ඕනේ වැලි එකේ යන ගමන්. ඒ කතාවට කේන්ද්‍ර වෙච්ච ඉන්න සතෙක්. එයා හරියට පුරාවෘත්තයක්. එයා තමයි යෙටි කියන්නේ. ඉතින් යෙටිගේ කතාව හොයාගෙන යනකොට මට වෙනවා මේ එවරස්ට් view hotel එකේ ඉඳලා නැවතත් පල්ලම් බහින්න ඒ පහළ වැලි එකට. ඉතින් ලෑස්ති වෙන්න තවත් කන්දක නැග්මකට සහ බැස්මකට අපි ඒ බැස්ම බැහැලා ආයෙ නගින්න ඕනේ නම්චවලට. ඉතින් එතන හරි ලස්සන පන්සලක් තියෙනවා. දැක්කනේ? සෝබාදාමේ මල් ඇහුවා. ඉතින් යමු ඒ දිහාට. හොයාගෙන යෙටිගේ පුරාවෘත්තය.
ඉතින් අපි යන්නේ ජෙටිගේ පුරාවෘත්තය ගැන කතා කරද්දී අපි යන්න ඕන ගමකට. මේ තමයි ශර්පාස්වරුන්ගේ පැරණිම නගරේ ගමේ නම කුම්ජුන්. ඉතින් අපි කුම්ජුන් හොයාගෙන තමයි මේ හිම පිරිච්ච වනගත මාර්ගය දිගේ යන්නේ. ඉතින් ඇත්තම කියනවා නම් වෙනස්ම ගමනක්. මේ ට්‍රැක් එකෙන් එළිය අපි දැන් ඉන්නේ. පේනව නේද හැමතැනම හිම. ඉතින් කුම්ජුන් ගම්මානයට යනකොට ඉන්නකො මම පෙන්නන්න. ඉතින් මේ බොහොම සීතලයි. මේ ඇඟිලි වලට බොහොම සීතලක් හා වේදනාවක් දැනෙනවා. මේ ඇඟිලි ගල් වෙලා වගේ තියෙන්නේ. බොහොම ප්‍රවේශමෙන් තමයි මේ හිම වල අඩිය තියන්න ඕනේ. හොඳට මතක තියාගන්න ආවොත්. ඉතින් මෙන්න නෑ යක් කෙනෙක්. මේගොල්ලෝ ඉන්නේ මීටර් 3000 ඉහළ විතරයි. මෙන්න යක්ස්ලා. යක්ස්ලා ගොඩක් බලන්න පුළුවන් අපිට හෙට දවසේදී. ඉතින් කරදරයක් නොවෙන්න අපි ආපැත්තට යන්. පේනවනේ හිම. රෙස්කියු මිෂන්ස් ගොඩක් යනවා මේ ASCII. ඒත් එක්කම ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. මේ තමයි මං කියපු ගම්මානේ. කුම්ජුන්. බොහොම පැරණි ගම්මානයක්. මේ තමයි ශර්පාස්ලගේ පැරණිම ගම්මානේ. ඉතින් එතකොට ඔයාලට පේනවද මේ තැඹිලිපාට පන්සල? ඒ මංක් එකේ තමයි පන්සලේ තමයි යටිගේ හිස් කබල තියෙන්නේ. ඉතින් යටිගේ පුරාවෘත්ත ගැන කතා කරලා එතනට ගිහිල්ලාම කතා කරන්න බෑ. ඉතින් අපි එතනට යන්. ඒත් එක්කම මේ කඳු වලින් ගලාගෙන එනවා ගඟක්. ලොකු ගඟක්. ඔයගොල්ලෝ විශ්වාස කරනවාද මේ ගඟේ ගලන්නේ ලුණු වතුර. ලුණු මිශ්‍රිත වතුර. ඉතින් හරි පුදුම සාගතයි. ඉස්සර නේපාලේ පාවිච්චි කරලා තියෙනවා ඒ ලුණු. නමුත් මේ වෙනකොට ඉන්දියාවෙන් තමයි අපනයනය කරන්නේ. ආනයනය කරන්නේ. මෙන්න තව යක් කෙනෙක්. වව්. පේනව නේද? යක්ස්ලා. හයි. Yeah, okay. Agak dan Nepal. Dekat yak. තෙන්නේ එලිෆන්ට් ටවර් එක ටෙලිෆෝන් සම්බන්ධතා එයා මේවා කරන. අපි ඉන්නේ මේ කුම්ජුන් වල. ඉතින් මේ කුම්ජුන් වල මේ පේනවාද බිම් සකස් කරනවා වගා කටයුතු කරන්න මේ හදන්නේ අල වවන්නලු. ඕකේ. ඉතින් අපි යනවා කුම්ජුන් වල තියෙන පන්සලට. Yeah. Oh sure. We have some lunch here. Okay. And then after lunch we go to monastery and then. Okay. Okay. අපි මෙතන දවල් කෑම ගමු කියලා තමයි ටැන්ජ කියන්නේ. ඒකත් එක්කම මට ඔයාලට කියන්න පොඩි කතාවක් තියෙනවා. ඕගොල්ලෝ කියන්නේ බුද්ධ ආගමේ කට්ටිය දන්නවා මේ බුදුදහම අදහන බෞද්ධයෙක්. ඉතින් ගොක්කියා ජලාශයට යන්නේ මෙන්න මෙහෙන් මේ ගම පහු කරලා තමයි මේ පැත්තට යන්නේ. ගොක්කියා හරහා එවරස්ට් බේස් කැම්ප් එකට. ඉතින් අනෝතත්ත්ව විල කියලා තමයි ඉතින් බෞද්ධයන් එක හඳුන්වන්නේ. ඉතින් නම් විශාල ප්‍රමාණයක් කරන බොහොම ලස්සන විලක්. ඉතින් අපි උත්සාහ කරමු දවසක එහෙත් යන්න. අපි ගමන් ගොඩක් මේ සංචාරේ තියෙනවා. අපි යටියෝ හොයාගෙන යනවා. එතකම අර හොටෙල් එක හොයන යනවා. තව යන ගමන් අපි තව පීක් එකකට යනවා. ලොකු දවසක්. ඉතින් බඩගිනි යමු ඇතුළට. උදේ ඉඳලා ඇවිදිනවා යන ලයිව් කළාම මාරයි. රෙස්කියු මිෂන්ස් යනවා ගොඩක්. සමහරවිට ඉතින් හිතට පොඩි දුකක් ඇති වෙනවා මේ ඔක්කොම බලාපොරොත්තු තියාගෙන හිටපු මිනිස්සු මේ පොඩ්ඩ නැති වෙලා ඉතින් අසනීපෙලා යන්නේ. Okay, අපි යමු අපේ ලන්ච් එක ගන්න. Okay, Tanji, let's go. Hi. Lama.
Hi, namaste. අපි අපේ ලන්ච් එක ගන්න තැනට. ඉතින් මේ හැම එකකම ගිනි උදුනක් තියෙනවා. මෙතනින් එහාට ටිම්බෝෂර් වලින් එහාට ගිනි උදුන් අපිට නිතරම මුණ ගැහෙනවා. උදේටයි හවසටයි තමයි පත්තු කරන්නේ. දවල් කෑම එක අරගෙන කතා කරන්න බඩගිනි. ඉතින් කෑම එක ආවා. අද ඩාල් බාත් නෑ. අද චිකන් බාත් තියෙනවා. Dal bath pav 24 hours. Chicken rice cover like 24 hours. ඉතින් කෑම එකව කන්න තමයි දෙන්නේ. මෙන්න දෙනවා මිරිස් හරිම සැරයි. මේ මිරිස් මේ බලන්නකො. මිරිස්? Yeah. Very hot. Very hot. මේක කෑවගෙන ඉතින් දෙයියන්ගෙන් පිටයි. ඉතින් ඒ වගේ මෙතන තියෙනවා තව ඒගොල්ලොන්ගේ එකක්. මැංගෝ ජෑම් කියලා තමයි දෙන්නේ. මැංගෝ ජෑම් කියලා දෙන්නේ මිරිස්. ඉතින් කන්න තියෙන්නේ බොම් බඩගිනි. චිකනුයි. යා. මම හිතන්නේ ඒක මේ බැදලා උයලා තියෙන්නේ. මම තාම මේකේ රස දන්නේ නැහැ. අතන රායි. Very tasty. ඔය තුන කෑවොත් නම් පුතේ මම මැරෙනවා. හරි කාලා මුණ ගැහෙන්නම් අපි යනවා අර පන්සලට. යටිගේ ස්කල් එක තියෙනවා. ඕ ටෙන්ජි. Chili. Oh. Very tasty. Oh Very good. spicy. Very sweet. Oh my god. Sweet chili and konju. Oh good ටෙන්ජි. Look like this. The rice. Chili. Oh good. Oh good. Hi. Good. Hi. හොඳ සීතලක ඉන්නේ. දැන් මං සීතලක ඉන්නවා කිව්වම ඔයාලට හිතන ඇති මේ රස්නේ මොන මේ යව්වේ මොන සීතලක්ද කියලා නේ. කට්ටියට මේ වහන්න මෙච්චර අවුවේ මේ තියෙන්නේ මොනවද කියලා. පේනවා. මොනවද මේ තියෙන්නේ? හිම මේ තියෙන්නේ මොනවද කියලා ඔයගොල්ලෝ දන්නවද? මේ තියෙන්නේ මේවා ඇතුලේ තමයි අල ගබඩා කරලා තියෙන. මේක ඇතුලේ ගල ගොඩාක් පොළොවට වල් තියෙන. මොකද එළිය තිබ්බොත් ඒවා ගල්ලන හින්දා. ඉතින් ටෙන්ජ තමයි මට කිව්වේ කියන්න කියලා. ඉතින් පේනව නේද? මේ කෘෂි කර්මය වුණත් ලේසි පාසු නෑ. හිම වැටෙන සීතලේ තමයි කරන්නේ. ඉතින් මේ පන්සලට යන අතරවාරේ තමයි මම මේ ගමේ වගතුක කිව්වේ. පේනවනේ මේ ඔක්කොම අල වගා කරලා තියෙන්නේ. ගල් පර්වත තියලා ඒ වෙන් කරගෙන වගා කරනවා. මේ ඔක්කොම මේ අල වගා කරලා තියෙන්නේ. උත්සාහ කරමු අද රැට අපි අල ටිකක් කන්න. අල වගා කරන හැටි දැක්කනේ.
මෙතනින් එහාට යන්න ඔයාලටත් අවසරයක් නැහැ. ඉතින් රූපගත කිරීමටත් අවසරයක් නැහැ. අපිට එළියේදී විතරයි රූපගත කිරීමක් කරන්න පුළුවන්. ඉතින් ඇතුලේ තියෙන යටිගේ හිස් කබලක් යටි කෙනෙක්ගේ. ඉතින් ටැන්ජිනන් කියන්නේ මේකේ කලින් තිබුණ එක වෙනත් දේශයකින් අරගෙන ගිහින් තියෙනවා මේ තියෙන්නේ වගේ ආදේශකයක් කියලා. ඉතින් විවිධ මතාන්තර තියෙන කොහොම නමුත් ඇත්ත එකක් හා සමානව තියෙනවා. මං හිතන්නේ ඒක ඇත්ත එකක් කියලා. ඉතින් මට මතයක් කියන්න බෑ. කොහොම නමුත් ලොකු ජෙටි කෙනෙක්ගේ හිස් කබලක් තමයි තියෙන්නේ. දුඹුරු පාට ලොකු සතෙක් උස. ඉතින් බොහොම වෙනස් දෙයක්. ඉතින් අපි මේකේ පොඩ්ඩක් ඇවිදලා බලලා පිටත් මේ උඩක් තියෙන කොටස් ආවි කරලා ඉතින් හරි ලස්සනයි. ඒ වගේ මේ බලන්න මෙතන මේ ඇතුලේ පවතින හිම ඉතින් බොහොම සීතලයි. ඔහොම හැරෙන්නකෝ අර පැත්තේ. ඉතින් මම පෙන්නන්න. පේනවාද? මේක ඇතුලේ තමයි යටිස් කබල තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඉතින් පිටත් වෙන්න වෙලාව හරි. මම එළියට ගිහිල්ලා ඊටු තොරතුරු ටික කියන්නම්. අපි පිටත් වෙන්න ඕනේ. මෙතන අඩි සලකුණක්. මේක දිනේෂ්ගේ අඩි සලකුණක්. ඉතින් පේරාලේ පාසි පිරිච්ච ඒ පාසි අතර හිම වැටිච්ච මොම ලස්සන තැනකින් තමයි මම යන්නේ. ඉතින් මම මේ අඩි සලකුණ ගැන කිව්වේ මේ තාම මම අඩි සලකුණු තියාගෙන. මේ අඩි සලකුණ ගැන මම කිව්වේ ඒ අඩි සලකුණට තියෙන විශේෂත්වයක්. මගේ අඩි සලකුණට නෙවෙයි. කෙටිගේ අඩි සලකුණ මේ වන්නක ලස්සන පුදුම තරම් සුන්දරයි. 1951 දී එරික් ෂිප්ටර් කියලා සංචාරකයෙක් 1951 දී හොයාගන්නවා යටිගේ අඩි සලකුණු. ඉතින් ඒක බොහොම ලොකු සාක්ෂි සාධකයක් වෙනවා නේපාල් වැසියන්ට සහ ටිබෙට් වැසියන්ට. මොකද නේපාල් ජන කතාවලත් ටිබෙට් පුරාවෘත්තවලත් යටි ගැන බොහොම ලොකුවට කියනවා. ඉතින් ඒ වගේම විශ්වාස කරනවා. ඉතින් මම යන ගමන් කියන්නම් ලිස්සනවා සෑහෙන්න. ඕගොල්ලොත් බලාගෙන ඉන්න. ඉතින් ඒ වගේම 2009 දී ජෝෂුවා කියලා ගවේෂකයෙක් හොයාගන්නා මේ අඩි සලකුණු. නමුත් 2009 දී හොයාගන්න විතරක් නෙවෙයි මේවා ඡායාරූපගත කරනවා. ඉතින් එතකොට හිතලා බලන්නකෝ සමහරවිට මේ වගේ හිම තට්ටුවක් මත මෙන්න මේ වගේ අඩි සලකුණු තියෙන්න ඇති. ඉතින් මේවා යටිගේ නෙවෙයි මේ අඩි සලකුණු දිනේෂ්ගේ. ඉතින් අදටත් බොහොම ගරුත්වයෙන් සහ පුරාවෘත්තයක් විදිහට සලකනවා. ඔයාලට යටිලා බලන්න ඕන නම් ටින්ටින් එකේ ඉන්න හරිය ලස්සන යටි කෙනෙක්. ඉතින් පුංචි කාලේදී මම මේ කතාව බලද්දි මගේ හිතේ තිබුණා ලාමා කෙනෙක් දකින්න, යටි කෙනෙක් දකින්න. මේ කතාවේ තව කොටසක් මේ විදිහට යනවා. ඒක කොහොමද දන්නද වෙන්නේ? ඉන්න මිකස්සෙන් ගිහිල්ලා කියන්නම්. ටෙන්බුචේ තියෙනවනේ. අපිට හෙට සංචාරයේදී හම්බෙනවා ටෙන්බුචේ. මෙතනේ යක්ෂලාගේ ෆාම් එකක් කඳු මුදුනේ තියෙන. ඉතින් ටෙන්බුචේ ඩිබුචේ ඒ තියෙන ඔක්කොම ටික නම් කරලා තියෙන්නේ එක ලාම කෙනෙක්. ඒ ලාම ගැන හරි ලස්සන කතාවක් තියෙනවා. ලාම කෙනෙක්ගේ යටි කෙනෙක්ගේ. ඉතින් ඒ ටික අහන්න වෙන්නේ හෙට. මොකද ඒ ටික කියන්න ඕනේ හෙට. ඒ ඉසව්වෙදිම කියන්න. ඉතින් මම යන්න ඕනේ නම්ච දිහාවට. දැන් වෙලාව පේනවනේ දවල් 2:10යි. අපි මේ උදේ 6:07 ඉඳන් ඇවිදින්නේ. රෙස්ට් ඩේ එකෙත් ඇවිත්තා. ඉතින් මීදුම වැදින් අපි යක්ස්. I don't like යක්ස්ලා ඉන්න මේ ෆාම් එකේ වුණාට මට බලන්න ඕනේ කැලේ ඉන්න යක්ස්ලා. ඉතින් මීදුම පිරිච්ච හිම වැටිච්ච මගක් ඔස්සේ අපි යනවා ඉදිරියට. අපේ ගමන අන්තේ නම්චේ. අපි ගමන ආරම්භ කරේ නම්චේ. හෙට උදේ තමයි අපි ටිම්බොචේ යන්නේ. යමු නම්චේ දිහාවට.
මේ සොඳුරු ඉසව පහු කරගෙන බලන්න මේ චෛත්‍ය තියෙන ලස්සන. ඒ වගේම මේ අකුරු කරපු ගල් මේ ඔක්කොම තියෙන්නේ බෞද්ධ අක්ෂර බෞද්ධ ඉතිහාසය. එහෙම තමයි නේපාලයන් කියන්නේ. නමුත් මේක පිළිවෙලකට හදාගන්න තමයි තාම විදියක් නැත්තේ. අනින්න යක්ස්ලා ෆාම් එකක ඉන්න යක්ස්ලා. මෙහෙම බල්ලට නෑ හිට අපි ටිම්බුචේ යන ගමන් බල. මේ අපේ චෛත්‍යවලට වැඩිය වෙනස්. මෙන්න ඉන්න යක්ස්ලා. මං ආට අද්දිත් වෙන්න මෙන්න. ඕ වව්. දැක්ක. යක්ස්ලා බලාගෙන අපි මුණ ගැහෙමු නම් චෛත්‍යය. දකින්න ඇති නම්ච බසාරවලට රාත්‍රිය උදා වුණා. ඉතින් බොහොම සොඳුරු රාත්‍රියක් වගේම මීදුමෙන් පිරිච්ච රාත්‍රියක්. හරි ලස්සනයි. ඉතින් අපි එද්දි දකින්න ඇති පොඩි ඇට జాතියක් මම පෙන්නුවා. ඒ ජෙනිෆර් ඇට. ඉතින් එංගලන්ත ජාතිකයෝ ওই ජෙනිෆර් ඇට පාවිච්චි කරනවා වයින් හදන්න. මට ටෙන්ජ් තමයි කිව්වේ මෙන්න මෙහෙම හදනවායි කියලා. ඉතින් ඒ වගේම අපි අද ගියා මීටර් 3440 ඉඳලා මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 3880 වෙනකන්. ඉතින් ජීවිතේ පළවෙනි වතාවට අද තමයි මම එවරස්ට් කඳු වැටිය මගේ ඇස් දෙකෙන් දැක්ක. ඉතින් අද හරිම සතුටු දවසක්. ඉතින් හෙට උදේම අපි පිටත් වෙනවා. ළඟටවත් මම පෙන්නන්නම්. අපි ගාව තියෙනවා පොඩි සිතියවක් 15000. ඉතින් අපි ඉන්නේ නැම්චි බසාර වල මෙතන. නැම්චි බසාරේ ඉඳලා ටෙන්බොචේ දක්වා අපි ගමන් කරනවා. ඊට පස්සේ අපි යනවා ඩින්බොචේ ඉඳලා මේ පැත්තට ආවෙලා ලොබෝචේ වෙනකන් යනවා. මේ නම් ටිකක් වෙනස්. ඕම මේ ටැන්බොචේ ඩින්බොචේ ලොබෝචේ මේ නම් ටිකට හේතු කාරණා ටිකක් තියෙනවා. ඒ හේතු කාරණා ටික තමයි ඒකට හරි ලස්සන කතාවක් මට ටැන්ජි කිව්වා යටි කෙනෙක්ගේ ලාම කෙනෙක්ගේ හරි ලස්සන කතාවක්. ඉතින් ඒ කතාව කියන්න ඕනේ මේ මාර්ගය යන ගමන්. ඒකම අපිට හම්බ වෙනවා ස්ටැචු එකක්. ඒ වගේම මගේ ජීවිතේ යන ඉහළම ප්‍රමාණයට තමයි මම ඊළඟ ගමනාන්තයේදී යන්නේ. ඉතින් වෙනස් සංචාරයක් වෙයි. බොහොම සීතලයි හිම වැටෙනවා. අදත් දකින්න ඇති. ඉතින් වෙලාව හරි සමුගන්න. ඉතින් මොනවාරි දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න, ප්‍රශ්නයක් අහන්න, මෙසේජ් එකක් දාන්න, Instagram වලින් හරි Facebook වලින් හරි මම ඒකට උත්තරයක් දෙන්න. ඉතින් වෙලාව හරි සමුගන්න. ටෙන්ජි, thank you so much. Thank you. Namaste. Shubha Ratri. ඉතින් වෙලාව හරි සමුගන්න. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. ඉතින් අපි සමුගන්නවා නම්ච බසාර ඉඳලා අද රාත්‍රිය බොහොම සීතල රාත්‍රියක් වෙයි. මොකද මේ
අපි ඉන්න රෙස්ටොරන්ට් එක. ඉතින් බොහොම සීතල රාත්‍රියක් වෙයි. මොකද රින 7ට 8ට යනවා මෙහි උෂ්ණත්වය. ඉතින් වෙනස් රාත්‍රියක් වෙයි. සමුගන්න නම්ච බසාරේ ඉඳලා. අයබෝන් මම දිනේෂ්. शुभ रात्रि. Okay. එතකොට දැන් අපි යන්න ඕනේ අපි මේ මාර්ගෙ දිගේ ගිහලා මේක මේ දෝණිය ඇතුළට ගිහලා ඕම ගිහින් මෙතනින් පල්ලම් බහලා මේ ගම්මානට යනවා. එතනින් අපි පල්ලම් බහිනවා that one Tungitata. Pungitanga. Pungitanga. Ah, Resam piriri, resam piriri. Guri rajam ki dada mein banjang. Ah, yeah. අපිට යන්න දෙනවා සෑහෙන දුරක්. Okay, thank you.